සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමදෙනෙක්වම පහඳුල්ක YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කතා කරන්නේ ඔයාලට ආයෙ තව අවුරුදු 5කින් 6කින් වෙන්න පුළුවන් අප්ඩේට් කරගෙන ඔයාලටත් RTX වගේ graphic card එක සම්බන්ධ කරනකම් පාවිච්චි කරන්න පුළුවන් රුපියල් 65000කට වගේ හදන්න පුළුවන් i5 7 Gen PC build එකක් ගැන. ඉතින් වැඩි කතා නැතුව යම් වීඩියෝ එකේ අපේ අද තෝරගත දේවල් මොනවද කියලා බලන්න. ඉතින් මුලින්ම මම මේකට තෝරගත ප්‍රොසෙසර් එක තමයි i5 7400 කියන ප්‍රොසෙසර් එක. ඉතින් මේ ප්‍රොසෙසර් එකත් මේ වෙද්දි යූස් මාකට් එකේ තියෙන රුපියල් 28300ක් විතර එනවා මේ ප්‍රොසෙසර් එක. අපි බලමු මේ ප්‍රොසෙසර් එකේ තියෙන විශේෂත්වය මොකක්ද කියලා මේක මෙච්චරම තෝරගන්න. ඉතින් සුපුරුදිතට මේකේ කෝස් 4යි ටෙස් 4යි තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ටර්බෝ ෆ්‍රීකවෙන්සි එක 3.5 පන්නලා තියෙනවා. ඉතින් අනිත් දේවලුත් ඉතින් කේෂ් මෙමරියත් MB 6ක් තියෙනවා, කිසි ප්‍රශ්නයක් නැහැ. මේකේ තියෙන විශේෂත්වය තමයි මේක DDR4. ඉතින් අනිත් දේ තමයි ඔයාලා මේකේ 64GB වෙනකම් RAM එකක් අප්ඩේට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ තියෙන සුවිශේෂීම කාරණය තමයි අපි දැන් ගත්තොත් එම i10 Gen එකක් එහෙම ගත්තොත් එම ඔයාලට ප්‍රොසෙසර් එකේ ඔන්බෝඩ් graphics තියෙන CPU එකක් රුපියල් 36000ක් විතර වෙනවා. ඉතින් ඒ වගේ ගානකට ගිහිල්ලා ඉතින් ඔයාලට බජට් එකක් නොතිබ්බොත් එහෙම ඉතින් ඊට පහළ තියෙන බජට් එකකට යන්නේ කෙනෙක්ට තියෙන ඔප්ෂන් එකක් තමයි මේ i5 එක 7 Gen කියන එක. ඉතින් මෙතනදි මම තෝරගන්න ඔප්ෂන් එක තමයි Intel HD graphics 630 කියන එක. මොකද මේකේ integrated graphics තියෙන CPU එක. ඉතින් Intel HD graphics 630 කියන්නේ ඔයගොල්ලෝ Intel HD graphics 630 ගැන දැන් පොඩ්ඩක් හොයලා බලන්න. සාපේක්ෂව මේ වේදිය හැල්තන හැම ගේම් එකක්ම Intel HD 630 කියන onboard graphics වලින් ඔයගොල්ලන්ට playable කිරීමේ හැකියාව ඕන. කියන්නේ දැන්ට වෙහෙල් දෙන මම මේ කියන්නේ Call of Duty Warzone RDR2 එහෙම නෙමෙයි. සාපේක්ෂව 2017 විතර නම් ආපු ගේම්ස්. උදාහරණයක් විදිහට ඔයගොල්ලන්ට දැන් ළඟදී ආපු ගේම්ස් වලින් ගත්තොත් එමේ Need for Speed Heat එක වගේ ගේම් එකක් උනා ලෝ දාලා ෂේප් එකක් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔය දේවල් එක්ක මේ ප්‍රොසෙසර් එකේ අන්නේ වාසිය තියෙනවා ඔයාලට. ඉතින් මේ ප්‍රොසෙසර් එක මේ වගේ ගානක ඉඳන් අපිට ගන්න පුළුවන් රුපියල් 28000කට. රයිට් මං ඉතින් ඒක 28000යි කියලා ඇඩ් කරගන්නවා. රයිට් ඉතින් මේකට හොඳ මදර්බෝඩ් එකක් ඕනි. අපි ඉතින් සාම්ප්‍රදායික විදිහට මේකට ගත්තොත් එහෙම H110 එක තමයි අපිට යන්න පුළුවන් ලෝ බජට්ම ඔප්ෂන් එක. හැබැයි ඉතින් H110 එක දැන් ගන්න නැති හින්දා ඔයාලට ලෝ බජට් එකේ යන්න පුළුවන් හොඳ ගේමින් මදර්බෝඩ් එකක් තියෙනවා. ඒ තමයි B250 ගේමින් බෝඩ් එක. ඉතින් මේ B250 බෝඩ් එක ගැන කිව්වොත් මේක රුපියල් 9700ක් විතර නම් මේ වෙද්දි මේ බයි කොරියා කියන ෂොප් එකේ න. අපි බලමු B250 බෝඩ් එකේ තියෙන සුවිශේෂීතාවය මොකක්ද කියලා. අපි දැන් ගත්තොත් එහෙම දැන් අපි i10 Gen එක ගත්තොත් අපිට ලෝ බජට් ඔප්ෂන් එක තමයි H410 බෝඩ් එක. හැබැයි ඉතින් මේ බෝඩ් එකේ RAM දෙකයි ඔය පොඩි පොඩි අයිටම් ටිකක් තමයි තියෙන්නේ. හැබැයි ඔයාලා ගත්තොත් එහෙම මේ B250 එකක් එහෙම ගත්තොත් එහෙම ඔයාලට M.2 ඒ වගේ තමයි graphic card දෙකක් නැත්නම් මේක නම් graphic card තුනක් mount කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට SLI Crossfire ඒ technology support කරනවා. ඒ වගේම ඔයාලට RAM port 4ක් වගේ ලොකු capacity එකක් තියෙනවා RAM update කිරීමේ හැකියාවක් දක්වා. අනිත් වාසිය තමයි බෝඩ් එක ඉතින් ගත්තොත් full ATX බෝඩ් එක පේනවා ඇති බොහොම ලස්සන full ATX පෙනුමක් තියෙන බෝඩ් එකක් කියලා මේක. ඉතින් ඔය දේවල් එක මේ බෝඩ් එක තමයි මේකේ sizes එකත් එක්ක ගොඩාක් comfortability වෙන බෝඩ් එකක්. මොකද අපි ගත්තොත් එහෙම 7 Gen වල ආපු හොඳ high performance බෝඩ් එකක් තමයි මේ B250 කියන්නේ. ඉතින් මේ මදර් බෝඩ් එක තමයි අපි අද තෝරගන්න බෝඩ්. ඉතින් මේකේ ලයිට් එහෙම තියෙනවා ඔයගලන්ට ලස්සනට පත්තු වෙන ලයිට් එකක් මම මේකේ තියෙනවා. මේ බෝඩ් එක රතු පාටින් පත්තු වෙන. ඉතින් ඔයාලට මේ බෝඩ් එකත් එක්ක සාමාන්‍යයෙන් RTX 2080 වගේ graphic card එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ මේ වෙබ්සයිට් එකේ ඉතින් තම සඳහන් කරලා තියෙනවා මේකේ ඔයාලට B250 Windows 11 වලට රෙඩි කරනවා කියලා. ඒක ඇත්තද දන්නේ නැහැ. ඉතින් අනිත් දේ තමයි අපි දැන් මේකේ මේ බෝඩ් එක ඇඩ් කරගමු අපේ query එකට. රයිට් ඉතින් මේක මම මේ විදිහට ඇඩ් කරගන්නවා 9700යි කියලා. ඉතින් ඊළඟට වැදගත්ම අංගය තමයි අපේ storage devices. ඉතින් මම මුලින්ම අපි ගන්නම් අපේ PC එකට අපිට RAM එකක් ඕනේ වෙනවා. ඉතින් මෙතනදී මම තෝරගන්නේ 8GB RAM එක. ඉතින් අපි දැන් සාමාන්‍යයක් විදිහට ගත්තොත් එහෙම සාමාන්‍ය දැනටමත් අපිට 8GB RAM එක හොඳට ප්‍රමාණවත් සාපේක්ෂව
යම් කිසි වැඩ කටයුත්තක් කරගන්න. ඉතින් දැන්ට සාමාන්‍ය පිසිය ගත පිසිය තින අඩුව රැම් කැපැහිරි විදිහට ඉතින් 8GB වුණා සලකන්න පුළුවන්. මොකද දැන් එන ගේම්ස් ගොඩාක් වෙලාට එන්නේ 12GB වර RAM එක ඉල්ලන. ඉතින් ඔයාලට ඔයාගේ පළවෙනි අප්ඩේට් එක විදිහට 8GB RAM එක ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් එතනින් එහාට ගිහිල්ලා ඔයාලට පුළුවන් සල්ලි වැඩිපුර තියනවා නම් පොඩ RAM අප්ග්‍රේඩ් කරගන්න. රයිට්. ඉතින් මම මේ විදිහට 8GB RAM එක ඇඩ් කරගන්නවා අපේ PC එකට රුපියල් 8500යි කියලා. රයිට්. මේ විදිහට මම 8500 කියලා RAM එක ඇඩ් කරගන්නවා. ඉතින් 46200ක් ගිහින් තිනවා අපි මේ තෝරගත්ත අයිටම් ටිකට. ඉතින් ඊළඟට තමයි වැදගත්ම අයිටම් එක. ඉතින් වැදගත්ම අයිටම් එක තමයි අපේ ස්ටෝරේජ් ඩිවයිස් එක. මම මෙතනදී SSD තෝරගන්නේ. මම මෙතන hard drive තෝරගන්නේ. අපිට පුළුවන් ඉතින් අප්ඩේට් එකක් විදිහට ඔයාලට වැඩිපුර සල්ලි වියදම් ගන්න පුළුවන් නම් M.2 එකකට වගේ යන්න. ඉතින් එච්චර ගාණක් ලෝ බජට් එකකට හදන එක්කෙනෙක් නැති නිසා මම hard disk එක තෝරගන්නවා 1TB. 1TB hard drive එකක් මේ වෙලේ රුපියල් 5000ක් විතර යනවා වෙළඳ පොලේ. ඉතින් මම මේ විදිහට use කරපු 1TB hard drive එක use කරනවා 1TB මේ බිල්ඩ් එකට. ඉතින් 57200ක් ගියා අපි දැන් තෝරගත්ත මේ අයිටම් ටිකට. රයිට්. ඉතින් මේ හැම දෙයකටම කරන්ට් එක සපයන්න අපිට අනිවාර්යෙන් හොඳ පවර් සප්ලයි එකක් අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් ඔයා මේකට හොඳ ග්‍රැෆික් කාඩ් එකක් මවුන්ට් කරනවා නම් ඔයාට අනිවාර්යෙන් තියෙන්න ඕනේ ටිකක් හොඳ පවර් සප්ලයි එකක්. ඉතින් ගේමින් පවර් සප්ලයි පැත්තට ගියාම ඉතින් මේ තියෙන සාමාන්‍යයෙන් 1 pin කනෙක්ටර් එනවා කියන්නේ watt 450 වගේ normal එකට. ඉතින් 6 pin කනෙක්ටර් දෙකක් එනවා කියන්නේ සාමාන්‍යයෙන් 550 watt 500 watt ඔය වගේ කනෙක්ෂන් දෙකකට තමයි මේක එන්නේ. ඉතින් 6 pin to 8 pin කනෙක්ටර් එනවා සාමාන්‍යයෙන් 550 watt වලින් ඉඳන් උඩට. ඉතින් අනිවාර්යෙන් 550 watt එක තමයි ඔයාලට රුපියල් 3500ට ගන්න හම්බෙන්නේ 80 plus වගේ. ඉතින් මම ඒකත් ඇඩ් කරගන්නවා 3500යි කියලා. ඉතින් මේ විදිහට 54700ක් යනවා අපි දැන් තෝරගත්ත දේවල් වලට. ඉතින් ඊළඟ දේ තමයි අපේ කේසින් එක. කේසින් එක විදිහට මම තෝරගන්නේ ලංකාවට මෑත කාලීනව බොහොම ජනප්‍රිය වෙච්ච ඩාර්ක් ෆ්ලෑෂ් බ්‍රෑන්ඩ් එකේ කේසින්. ඉතින් මේ වෙද්දි ලෝ බජට් ඔප්ෂන් එකක් විදිහට මෙච්චර කාලෙ අපිට ගෝල්ඩන් ෆීල්ඩ් ඒ වගේම තමයි ෆැන්ටෙච් වගේ අයිටම් තිබ්බ. නමුත් දැන් කරලියට ඇහෙලා තියෙන අලුත්ම අයිටම් එක තමයි ඩාර්ක් ෆ්ලෑෂ් කියන්නේ. ඉතින් ඩාර්ක් ෆ්ලෑෂ් බ්‍රෑන්ඩ් එක ගත්තොත් මේකේ මේ කේසින් ගොඩක්ම සාමාන්‍යයෙන් බජට් එක තමයි තියෙන්නේ. සාමාන්‍ය රුපියල් 6500ට ඔයාලට ෆුල් ටවර් කේසින් එකක් ගන්න පුළුවන්. මේ වගේ හොඳ එයා ෆ්ලෝ එකක් තියෙන ඉස්සරහින් ෆෑන් තුනක් ඒ වගේම තමයි පිටිපස්සෙන් ෆෑන් එකක් මවුන්ට් කරන්න පුළුවන්. හොඳ ඉඩකඩ තියෙන කේසින් එක. ඉතින් මේ කේසින් එක සාමාන්‍යයෙන් රුපියල් 6500ක් විතර යනවා මේ වෙද්දි. ඉතින් මම ඒකත් ඇඩ් කරගන්නවා රුපියල් 6500යි කියලා. රයිට්. ඉතින් 61200ක් ගිහින් තියෙන අපි තෝරගත්ත දේවල් වලට. ඉතින් මට SATA කේබල් ඊට පස්සේ මේකට ඔයාලා තව thermal paste ඇඩ් කරනවා. ඉතින් ඒ දේවල් වලට ඉතින් ඔයාලා රුපියල් තව 500ක් 600ක් වියදම් වෙනවා. ඉතින් ඒකට මම රුපියල් 700ක් කියලා දාගන්නවා මේ විදිහට අපේ SATA කේබල් වගේ දේවල්. ඉතින් 68200කට ඔන්න අපි use ගේමින් බජට් බිල්ඩ් එකක් ගෙනාවා. ඉතින් මේ බිල්ඩ් එකේදී තියෙන විශේෂත්වය තමයි ඔයාලට zoom class යන එකේට නම් මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අනිත් දේවල් එක්ක ගත්තොත් එහෙම ඔයාලට පස්සේ අප්ඩේට් එකකට යනවා නම් ගොඩාම ප්‍රයෝජනවත් වෙනවා. මොකද ඔයා ගොඩක් වෙලාට RTS graphic card එකක් ගන්න බලාපොරොත්තු වෙන්නේ එක්කෙනෙක්ට නම් සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම DDR4 කියන RAM එක අනිවාර්යෙන් අත්‍යවශ්‍ය වෙන දෙයක්. ඒ වගේම තමයි PCI Gen එක පැත්තෙන් ගියා. ඉතින් PCI Gen 3.0 තියෙන ඉඳන් කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලට ඔයාලගේ graphic card වලින් ඕන තරම් හොඳට ගේමින් කරගැනීමේ හැකියාව ලැබෙනවා. රයිට්. ඉතින් අදට මේ වීඩියෝ ඉවරයි. ඉතින් මේ වීඩියෝ හොඳයි දෙනත් තවත් ඔයාලට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපේ පහන්දේල්ගේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අම්ම තවත් අලුත් වීඩියෝකින් තමයි ඔයගලන්ට සුබ දවසක්.